We are running out of gas. We are running out of water. We are running out of time. මෙන්න මේ running out of කියන ෆ්‍රේස් එකෙන් කියලා කියන්නේ අපිට යම් දෙයක් ඉවර වෙලා තියෙන්නේ කියන එක. Run out of කියන phrasal verb එකෙන් තමයි අපිට මේක ෆෝම් කරන්න පුළුවන්. As an example, අපිට ප්‍රමාණවත් වතුර නෑ. අපිට වතුර ඉවර වීගෙන යන්නේ. We are running out of water. We are running out of water. අපිට වතුර ඉවරයි. We are running out of water. අපිට මේකම කියන්න පුළුවන් අපිට ෆුවෙල් ඉවරයි. වාහනේ ෆුවෙල් ඉවරයි. We are running out of gas or we are running out of fuel. මෙන්න මේක කියන්න පුළුවන්. අපිට වෙලාව ඉවර වීගෙන යන්නේ. We are running out of time. What to do now? We are running out of time. මෙන්න මේ විදිහට මේක යූස් කරන්න පුළුවන්. අපිට යම් දෙයක් ඉවර වේගෙන යන්නේ, හිඟ වේගෙන යන්නේ කියන අයිඩියා එක එක්ස්ප්‍රස් කරන්න මේ run out කියන ෆ්‍රේසල් වර්බ් එක අපිට යූස් කරන්න පුළුවන්.